ආයුබෝවන් ඔබට සුබ දවසක්. ඉතින් අද ගැරේජ් එක තුලින් අපි ඔබට කියන්න යන්නේ අඩු වියදමින්ම තමන්ටම කරගන්න පුළුවන් කා මොඩිෆිකේෂන් එහෙම නැත්නම් ඉන්ටීරියර් මොඩිෆිකේෂන් කීපයක් ගැන. එහෙනම් ඉතින් මොඩිෆිකේෂන් වලට කැමති ඉන්ට්‍රස්ටිං කට්ටියට තමයි මේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එක. එහෙනම් රැඳෙන්න ගැරේජ් එක නාලිකාවෙන් අරගෙන එන මේ සුවිශේෂී වීඩියෝවේ අවසාන තප්පරය වෙනකල්ම වාහනේ කියන්නේ ඕනෑම කෙනෙක්ගේ පෞරුෂයම කොටසක්. වාහනේ තමන්ට ගැළපෙන විදිහට මොඩිෆයි කරන්න, ලස්සන කරලා තියාගන්න ගොඩාක් අය ආසයි. නමුත් ගොඩාක් මේ වගේ උපාංග වැඩි දියුණු කරන්න ලොකු මුදලක් වැය වෙනවා. අද අපි කියන්නේ අඩු මුදලකින් වාහනේ ඇතුළත කරගන්න පුළුවන් ලස්සන පොඩි මොඩිෆිකේෂන් ගැන. මේකේ තියෙන මිල ගණන් දල වශයෙන් තමයි අපි දාලා තියෙන්නේ. ඉතින් ඔබේ අවශ්‍යතාවය සහ අනෙකුත් කාරණා මත මේකේ මිල වෙනස් වෙන්න පුළුවන් බව කරුණාවෙන් සලකන්න. කාපට්, ෆ්ලෝ මැට්ස්. ඔබේ වාහනේ කාපට් එහෙම නැත්නම් ෆ්ලෝ මැට් පරණ වෙලා නම් ටිකක් ලස්සන අලුත් මැට් පාවිච්චි කරලා වාහනේ ඇතුළත පෙනුම වෙනස් කරගන්නවාට පුළුවන්. නොයෙකුත් අමුද්‍රව්‍ය වලින් සකසපු මැට් දැන් වෙළඳ පොලේ දැක ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට රබර්, වෙල්වට්, නයිලෝන් සහ PVC වගේ. මේකට වැය වෙන මුදල දල වශයෙන් 3500ත් 6000ක් වගේ වෙන්න පුළුවන්. පවතින වර්තමාන මිල ගණන් අනුව මේක චුට්ටක් වැඩි වෙන්නත් පුළුවන්. වයිනල්. වාහනයක ඇතුළත හෝ පිටත අලංකාර කිරීමට හෝ සීරීම් වලක ගන්න වයිනල් පාවිච්චි කරනවා. ඉතින් ඔබට කැමති ආකාරයකට හෝ පාටකින් මේවා ලබා ගන්න හැකියාවක් තියෙනවා. වයිනල් ගොඩාක් වෙලාවට ස්ටිකර් මාදිලියෙන් තමයි ලබා ගන්න පුළුවන්. සමහර වෙලාවට රත් කිරීමෙනුත් වයිනල් වාහනේ උපාංගවල හැඩයට ගැළපෙන විදිහට සකසා ගන්න පුළුවන්. මෙහි ඇති ලොකුම වාසිය තමයි අවශ්‍ය වෙලාවක ලේසියෙන්ම මේවා ගලව ගන්න පුළුවන් වෙන එක. සාමාන්‍යයෙන් දල වශයෙන් මේකට වැය වෙන මුදල රුපියල් 900 ඉඳන් ඉහළට හඳුන්වන්න පුළුවන්. සුක්කානම් කවර එහෙම නැත්නම් ස්ටීරිං වීල් කවර්ස් ඉතාමත් අඩු මිලකට ලෙහෙසියෙන්ම කරන්න පුළුවන් මොඩිෆිකේෂන් එකක් තමයි ස්ටීරිං වීල් කවර්ස් කියලා කියන්නේ. වාහනේට අලුත් පෙනුමක් ඉතාමත් ඉක්මනින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ මාදිලියක කව එකක් මගින් ග්‍රිප් එකත් වැඩි කරගන්න පුළුවන්. මේකට දල වශයෙන් වැය වෙන මුදල රුපියල් 1000 ඉඳන් ඉහළට අපිට හඳුන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕනම වර්ගයක බ්‍රෑන්ඩ් එකකින් BMW, Toyota, Mercedes, එහෙම නැත්නම් Hyundai, Nissan මේ ඕනම වර්ගයක මාදිලියකින් ඔයාට මේ වීල් කවර්ස් එහෙම නැත්නම් ස්ටීරින් වීල් කවර්ස් ලබා ගන්න පුළුවන්. පෙඩල් කවර්ස්. වාහනේ තිබෙන පෙඩල් වලටම උඩින් කවරයක් ලෙස මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේවා සවි කරද්දී හොඳින් බලන්න ගැලවෙන්නේ නැති වෙන විදිහට කරගන්න. මොකද පෙඩල් කියන්නේ වාහනේ ක්‍රියාකාරීත්වයට සහ ආරක්ෂාවට ඉතාමත් වැදගත් වෙන දෙයක් නිසා. විශේෂයෙන්ම ලිස්සන සුළු පෙඩල් කවර් වලින් අනතුරකට උනත් හේතු වෙන්න පුළුවන්. මේ පෙඩල් කවර්ස් යූස් කරනවා අපි ගොඩක් දැකලා තියෙන්නේ ගොඩක් ස්පෝර්ට් කාර් වලට. හැබැයි ස්පෝර්ට් කාර් වලට විතරක් නෙමෙයි ඔයාගේ නෝමල් වාහනයටත් මේ පෙඩල් කවර්ස් දාන්න පුළුවන්. අනිවාර්යෙන් පෙඩල් කවර් එකක් දානකොට ඒක තමන්ගේ කකුලට කොයිතරම් දුරට සුව පහසුද කියන එක වගේම කොයිතරම්නම් ආරක්ෂිතද කියන එකත් අනිවාර්යෙන්ම බලන්න. සාමාන්‍යයෙන් දල වශයෙන් මේ පෙඩල් කවර් එකක් ගන්න වැය වෙන මුදල රුපියල් 1500 ඉඳන් ඉහළට හඳුන්වන්න පුළුවන්. ඇතුළත LED lights, interior LED lighting. තවත් අඩු මුදලකට කරගන්න පුළුවන් මොඩිෆිකේෂන් එකක් තමයි වාහනේ ඇතුලේ LED light සවි කිරීම. තමන්ටුනත් සවි කරගන්න පහසු ආකාරයට මේ ලයිට් දැන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම සමහර මාදිලිවල රිමෝට් එකකින් පාට වෙනස් කරන්න උනත් පුළුවන්කම තියෙනවා. හැබැයි ඉතින් ගොඩාක් දෙනෙක් මේ LED ලයිටින් වලට වැඩි කැමති නැහැ. වාහනේ පුළුවන් තරම් අඩ අඳුරක තියෙන තරමට තමයි වාහනේ ඉදිරිය රාත්‍රී කාලයේදී පැහැදිලිව පේන්න ගන්නේ. හැබැයි ලංකාවේ ඉන්න රීදුරන් ගොඩාක් කරන වැරද්දක් තමයි මේ ඉන්ටීරියර් LED ලයිටින් වලට blue red වගේ කලර්ස් යොදා ගන්න එක. මේ blue red කියන කලර්ස් යොදා ගත්තට පස්සේ වාගේ සම්පූර්ණ අවධානය වාහනේ ඉදිරියෙන් මෙහාට ඇවිත් වාහනේ ඇතුළත තියාගන්න උත්සාහ කරනවා. අන්න එතකොට මේ LED ලයිටින් වලින් වාගේ S2 සමහර වෙලාවට බොඳ කරන්න උනත් පුළුවන්. ඒ නිසා මේ LED ලයිට් පාවිච්චි කරනකොට ඒ ගැන අනිවාර්යෙන්ම දැනගෙන පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් මේ LED ලයිට් එකක් ඔයාට වෙළඳ පොලෙන් රුපියල් 2000 ඉඳන් ඉහළට වගේ මිල ගණන් වලට ලබා ගන්න පුළුවන්. ගියර් නොබ් එක, ගියර් ෂිෆ්ට් නොබ්. ඔබේ පරණ ගියර් නොබ් එක වෙනුවට ලස්සන වෙනස් මාදිලි වලින් ඔබට ගියර් නොබ් එකක් මිලදී ගන්න පුළුවන්. දැන් ඔබට අවශ්‍ය විදිහට අකුරු සහිතව කස්ටම් කරලා පවා නොබ් හදලා දෙන ව්‍යාපාර අපිට දැක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ නොබ් එක වාගේ
ස්ටීරින් වීල් එකට වැඩිය ඉහළින් සවි කරන්න එපා. මොකද එහෙම වුණොත් එහෙම එතනත් අනිවාර්යෙන්ම වාහනේ ධාවනයේ ආරක්ෂාවට ලොකු බාධාවක් වෙනවා. ඒ වගේම මේ නොබ් එක ඔබේ අතට හරිම සුව පහසු වෙන විදිහට අල්ලගන්නත් අතට සුව පහසු වෙන විදිහේ නොබ් එකක් දාන්නත් අමතක කරන්න එපා. ලිස්සන සුළු ගිය නොබ් භාවිතා කරන්න එපා. සාමාන්‍යයෙන් වෙළඳපොළ වටිනාකම රුපියල් 2000 ඉඳන් ඉහළට මේ ගිය නොබ් එකක් ඔයාලට මිලදී ගන්න පුළුවන්. පිටුපස බලන කණ්ණාඩිය rear view mirror. ඔබට දැන් වැඩි පරාසයක් පෙනෙන පිටුපස බලන කණ්ණාඩි ඉතාමත් අඩු මිලකට ලබා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ තාක්ෂණය මගින් ඔබේ වාහනේ ඩෑෂ් කැම් ආකාරයෙන්ුත් මේ කණ්ණාඩිය ලබා ගන්න පුළුවන්. ඒව නම් ටිකක් මිලෙන් වැඩි. නමුත් සාමාන්‍යයෙන් වෙළඳපොළේදී රුපියල් 2000 ඉඳන් ඉහළට වගේ වාහන මාදිලිය අනුව මේ rear view mirror එක ලබා ගන්න පුළුවන්. car seat covers. ඔබේ වාහනයට අලුත්ම පෙනුමක් ලබා දෙන තවත් ස්පෙෂල්ම දෙයක් තමයි මේ car seat covers කියලා කියන්නේ. ඉතින් ඔබේ වාහනේ velvet leather වගේ නොයෙකුත් අමුද්‍රව්‍ය වලින් සෑදූ ෂීට් කවර් වලට ලොකු පෙනුමක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේවා පිරිසුදු කරන්නත් හරිම ලේසි. ඩිරෙක්ට් ෂීට් කවර් එක අපිරිසුදු වෙන එක වළක්ව ගන්නත් මේ car seat cover එක ඔයාලට යොදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් 10000 ඉඳන් ඉහළට මේ car seat cover ඔයාලට යොදා ගන්න පුළුවන්. color car dome light. ඔබට වාහනේ dome light එක වර්ණයක් සහිතව modify කරගන්න හැකියාවක් තියෙනවා. ඒකට සාමාන්‍යයෙන් රුපියල් 2000 ඉඳන් ඉහළට වගේ තමයි මිලක් වැය වෙන්නේ. සාමාන්‍යයෙන් already ඕනම වාහනයක මේ dome light එක එනවා. හැබැයි සමහර වාහනවල මේ එන dome light එක ගොඩක් එළියෙන් අඩු dome light එකක් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම එළියෙන් වැඩි dome light එකක් ඔයාලට custom කරගන්නත් අවස්ථාවක් තියෙනවා. sheet belt cover සහ cushion. විවිධ මාදිලි වලින් ඔබට sheet belt cover සහ cushion ලබා ගන්න පුළුවන්. ඉතාමත් අඩු මුදලකට ඔයාලට මේ sheet belt cover සහ cushion ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙළඳපොලේ වටිනාකම රුපියල් 2000 ඉඳන් ඉහළට වගේ ඔයාලට මේ දේවල් මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ sheet belt cover සහ cushion මිලදී ගන්නකොට වාහනේ බ්‍රෑන්ඩ් එකට මැච් වෙන්නම මිලදී ගන්නවා නම් වාහනේ ඉන්ටීරියර් වලට අමුතු කලර් එකක් ගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් මේ වගේ තවත් ඉන්ටීරියර් මොඩිෆිකේෂන් ගැන ඔයා දන්න දේවල් තියෙනවා නම් අපේ වාහන පිස්සන්න බලන්න පහළ කමෙන්ට් සෙක්ෂන් එක ඔයාලට විවෘතයි. ඒ වගේම මේ කියපු ඉන්ටීරියර් මොඩිෆිකේෂන් වල ඔයාලට අවුල් ගියපු තැන් තියෙනවා නම් අන්න ඒවත් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න අමතක කරන්න එපා. ඊළඟ ඉතින් තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් එක්ක අපි ඉක්මනටම ගෑරේජ් එක නාලිකාවෙන් මුණ ගැහෙමු. මතක ඇතුව අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඔබේ රියතුරු දෑකට දෙවි පිහිටයි.